සුබ දවසක් යාළුවනේ SL Tech Shop YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්න ජන අද අරගෙන ආවේ ගොඩාක් කට්ටිය අපිට කමෙන්ට් කරලා තිබ්බා AdSense එකේ ලෙටර් එක අපිට එන්නේ නැහැ කියලා. ඉතින් අපි ලෙටර් ගොඩාක් ඇප්ලයි කරා තාම ලෙටර් එක ආවේ නැහැ කියලා. ඉතින් සමහර කට්ටිය කියන දේ තමයි අපි හරියට මොනිටයිස් ඇප්ලයි කරා. ඒ කියන්නේ අපි සබ්ස්ක්‍රයිබ් 1000 පැය 4000 කම්ප්ලීට් කළා. සබ්ස්ක්‍රයිබ් 1000 10 million views complete කළා. අපි මොනිටයිස් ඇප්ලයි කරා. පළවෙනි ස්ටෙප් එක හරි, දෙවෙනි ස්ටෙප් එක, සෙකන්ඩ් ස්ටෙප් එක AdSense account එක හරියට ක්‍රියේට් කරගත්තා. අපිට මොනිටයිස් හම්බ වුණා. මේ විදිහට ඩොලර් 50 ඩොලර් 100ක් විතර අර්න් කරලා තියෙනවා. ඉතින් අපි ID verification එකත් AdSense account එකේ කරා. තාම අපිට ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක කරගන්න විදියක් නෑ. අපේ ලෙටර් එක එන්නේ නෑ කියලා. ඉතින් 25%කට වගේ තමයි මේ වෙද්දි AdSense එකේ ලෙටර් ඇවිල්ලා තියෙන්නේ මේ දවස්වල. 75%කට වගේ මේ වෙද්දි AdSense එකේ ලෙටර් ඇවිල්ලා නැහැ. ඇයි මේ ලෙටර් එන්නේ නැත්තේ? ඉතින් ඔයාලගේ වැරද්දක් තීදිත් එන්නේ නැති වෙලාවල් තියෙනවා. සමහර වෙලාවට ඒෙන් එනකොට සමහර ඩිලේ වෙන අවස්ථා තියෙනවා. ඉතින් සමහර කට්ටිය ඇඩ්‍රස් එක දෙනකොට AdSense එකේ ඔහේ දෙන්නම් ඔයාලා දෙනවා. සමහර කට්ටිය Google Chrome එකේ හරි මොකක් හරි වෙබ් බ්‍රවුසර් එක ඇඩ්‍රස් එකක් සේව් වෙලා තියෙනවා. ඒක එහෙම මෙතනට කොපි පේස්ට් වෙනවා. ඔයාලා දන්නෙත් නෑ. ඇප්ලයි කරද්දී ඒක කොපි පේස්ට් වෙනවා. සමහර කට්ටිය දෙන්නම් ඔයාලා දීලා තියෙනවා. සමහර කට්ටිය ෂෝට් කරලා දීලා තියෙනවා. සමහර කට්ටිය ඇඩ්‍රස් එක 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 විදිහට විකෘති කරලා දීලා තියෙනවා. එතකොට ගොඩක් වෙලාවට ඔයාලා ලෙටර් එක එන්නේ නැහැ. ඉතින් පළවෙනි ලෙටර් එක නාව නම් ඔයාලට පුළුවන් දෙවෙනි ලෙටර් එක ඇඩ්‍රස් එක චේන්ජ් කරලා ඔයාලට පුළුවන් ඇප්ලයි කරන්න. දන්නේ නැත්නම් අපිව කන්ටැක්ට් කරන්න කියලා දෙන්නම් කොතන චේන්ජ් කරන්න කියලා. ඉතින් දෙකක් ආවේ නැත්නම් තුනක් ඔයාලා try කරන්න පුළුවන්. ඉතින් 1 2 3ම නාවොත් ඔයාට වෙන ඔප්ෂන් එකක් හිතන්න වෙනවා. ඉතින් එහෙම වුණොත් ඔයාලට පුළුවන් අපිව කන්ටැක්ට් කරන්න. එහෙම වුණොත් අපි මොනවාද කරන්න පුළුවන්. ඔයාගේ චැනල් එකට අනුව ඇඩ්සෙන්ස් එකට අනුව ඔයාට ඇවිල්ලා තියෙන එරර් එක අනුව අපිට තීරණය කරන්න පුළුවන් මොනවාද ඔයාට මේක විසඳුමක් කොහොමද ලබා ගන්නේ, කොහොමද මේක හරි ගස්ස ගන්නේ කියලා අපිට තීරණය කරන්න පුළුවන්. ඉතින් කෙනාගෙන් කෙනාට එන එරර් එක වෙනස් වෙනවා. හැමෝටම එකම සේම් එරර් එකක් එන්නේ නෑ. ඒතකොට අපි මෙතන කියන්න බෑ මෙන්න මේ එරර් එක ආවම මේක කරන්න ඕනේ කියලා. ඉතින් ඔයාලා පළවෙනි එකත් ඇප්ලයි කරන්න, දෙවෙනි එක චෙක් කරලා ආයෙ ඇප්ලයි කරන්න, දෙකත් ආවේ නැත්නම් තුන ඇප්ලයි කරන්න. ඇප්ලයි කරනකොට සති තුනෙන් තුන, ඒ කියන්නේ මාසෙ මාසෙට වගේ ඇප්ලයි කරන්න ඕනේ, ළඟ ඇප්ලයි කරන්න බැහැ. ඉතින් ඇප්ලයි කරන්න දන්නේ නැත්නම් ඒකත් අහන්න කියලා දෙන්නම්. ඉතින් මේ වගේ ඇඩ්සෙන්ස් ප්‍රශ්නයක් ආවොත් අපි අර හදනවා නම් ඔයාලා Gmail password දෙන්න අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් ස්ටෑන්ඩඩ් ලෙවල් එක, ඇඩ්මින් ලෙවල් එකකුත් එපා, ස්ටෑන්ඩඩ් ලෙවල් එකක් දෙන්න. ඒතර ඔයාලට වැඩේ ඉවර වුණාට පස්සේ අයින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ස්ක්‍රීන් ෂෙයාර් දාලා පෙන්නන්න පුළුවන්. ඉතින් ඒ විදිහට පුළුවන් ඔයාගේ මේ වගේ එරර් එකක් තියෙනවා නම් ඔයාලට මේක විසඳ ගන්න ඕන නම් අපිව කන්ටැක්ට් කරගන්න. ඉතින් අපේ WhatsApp number පිටිපස්ස ඩිස්ක්‍රිප්ෂන් එකේ channel එකේ about section එකේ තියෙනවා. ඉතින් මේ දවස්වල AdSense එකේ ලෙටර් එන්නේ නැති ප්‍රශ්න ලොකුවටම තියෙනවා. ඉතින් ඔයාලට මේ සම්බන්ධයෙන් ඔයා ගොඩක් කියන්නේ channel එකේ ඔයාලට AdSense එකේ ලෙටර් එක හරි ගස්ස ගන්න බැරි නම් ඔයාලට channel එකත් එපා වෙලා නම් තියෙන අපිව කන්ටැක්ට් කරගෙන අපි පුළුවන් උදව්වක් ඔයාලට දෙන්නම්. අපි SL Tech Show තවත් වීඩියෝ එකකින් හමු වෙන්නම්. ඉතින් අපේ WhatsApp number පිටිපස්ස ඩිස්ක්‍රිප්ෂන් එකේ channel එකේ about section එකේ තියෙනවා. මේ වීඩියෝ ෂෙයා කරන ඔයාලා social media වල ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. අපි තවත් මොනවාද ගේන්න ඕන වීඩියෝස් කියලා කමෙන්ට් කරලා කියන්න. අපි තවත් වීඩියෝ එකකින් හමු වෙන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්, ජය වේවා.